ඔයා YouTube අහන කෙනෙක්ද? එහෙනම් මේක ඔයා බලන්න ඕනි වීඩියෝ එකක්. අයිබෝවන් Google සිංහල YouTube channel එකට අදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න හදන්නේ ෆෝන් එකෙන් YouTube එකේ සින්දු අහන අය මුහුණ දෙන පුංචි ගැටලු කිහිපයක් සඳහා උත්තර. වීඩියෝ එකට යන්න කලින් අතීතයේ පැත්තට පුංචි රවුමක් ගිහිල්ලමු. අපි මුලින්ම අපේ ආච්චිලා සීයලා කාලේ සින්දු ඇහුවේ ග්‍රැමෆෝන් එකෙන්. ඊට පස්සේ රේඩියෝ එකේ සින්දු අහන්න පුරුදු වුණා. ටික කාලයක් ගිහිල්ලා කැසට් පීස්. ඊට පස්සේ CDs ආවා. ඊට පස්සේ ටික කාලයකට පස්සේ පෙන් ඩ්‍රයිව් වල MP3 දාලා අහන්න පුරුදු වුණා. තව ටික කාලයක් යද්දී මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා සින්දු අහන්න අපි පුරුදු වුණා. හැබැයි මේ හැම දෙයක්ම දැන් යල් පැන ගිය ක්‍රම වෙලා. ඊට වැඩිය තාක්ෂණයේ දිනුවත් එක්ක නවීන ක්‍රම ගොඩක් සමාජයට මේ වෙද්දි එකතු වෙලා ඉවරයි. ඒ විදිහේ එක දෙයක් තමයි YouTube කියන්නේ. ඔයාලා දැකලා ඇති ඕනම කලාකරුවෙක්, ගායකයෙක් හැම වෙලේම try කරනවා YouTube එකේ trending වෙන නිර්මාණයක් කරන්න. ඒ වගේම තමයි ගොඩක් දුරකථන සේවා සපයන සමාගම් unlimited YouTube package හඳුන්වලා දීමත් එක්ක මේ trend එක, මේ ප්‍රවණතාවය, එහෙම නැත්නම් YouTube එකෙන් සින්දු අහන මේ ප්‍රවණතාවය තව තවත් වැඩි වුණා. ගොඩක් අය මේ විදිහට සින්දු අහන්න පාවිච්චි කරන තමන්ගේ මොබයිල් ෆෝන් එකේ. මොබයිල් ෆෝන් එකේ තියෙන YouTube app එක. හැබැයි මේ YouTube app එකෙන් සින්දු අහති අපි මුහුණ දෙන ගැටලු ගොඩක් තියෙනවා. පළවෙනි දේ තමයි YouTube app එක අපි පාවිච්චි කරන වෙලාවෙදී සින්දුවක් අහන වෙලාවක අපිට මේක මිනිමයිස් කරලා වෙන වැඩක් කරීමේ හැකියාවක් නැහැ. ගොඩක් නවීන දුරකථන වල මේ පහසුකම තිබුණත් අපිට දැනට භාවිතයේ තියෙන ගොඩක් දුරකථන වල මේ දේ කරන්න බෑ. ඊළඟට ඩිස්ප්ලේ එක ඕෆ් කරලා වෙන වැඩක් කරන්න ෆෝන් එක පැත්තකින් තියලා සින්දු අහන්න හැකියාවක් නැහැ. හැම වෙලේම ඩිස්ප්ලේ එක ඔන් එකේ තමයි YouTube app එක හරහා සින්දු අහදී තියෙන. ඉතින් මේක හින්දා හැම වෙලේම ඔයාගේ ෆෝන් එකේ බැටරිය බහින්න සහ ඩිස්ප්ලේ එකේ ආයු කාලයේ යම් කිසි වෙනසක් කරන්න ආයු කාලය අඩු වෙන්නත් මේක එක හේතුවක් වෙනවා. අද අපි මේ ටියුටෝරියල් එකෙන් කියලා දෙනවා ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඕෆ් කරලා එහෙම නැත්නම් YouTube එකේ සින්දු අහන ගමන් ෆෝන් එකම වෙන වැඩක් කරන්නේ කොහොමද කියලා. මේක හරි ලේසි. මේ සඳහා වෙන කිසිම ඇප් එකක් හෝ වෙන කිසිම තර්ඩ් පාර්ටි ටූල් එකක් ඉන්ස්ටෝල් කිරීමේ අවශ්‍යතාවය නැහැ. ඔයාගේ ෆෝන් එකේ දැන් තියෙන Google Chrome browser එක යූස් කරලම මේ දේ අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන්. මම මුලින්ම කිව්වා වගේම මේක හරිම ලේසි. මේකට කිසිම software එකක් හෝ වෙන කිසිම tool එකක් ඉන්ස්ටෝල් කිරීමේ අවශ්‍යතාවය නැහැ. මම යනවා මගේ Google Chrome browser එකට මගේ mobile phone එකෙන්. මම යනවා YouTube. අපි මේකදී භාවිතා කරන්නේ desktop mode කියන option එක. ඔයාලා දැකලා ඇති. ඔයාලා කලින් සමහර විට පාවිච්චි කරලා ඇති මේ desktop mode කියන option එක ඔයාගේ Google Chrome browser එකේ තියෙනවා. මම මේක මෙන්න මේ විදිහට right එකේ තියෙන මේ option menu එකේ මේ desktop side කියන option එක තෝරගන්නවා. මේකෙන් ඇත්තටම කරන්නේ laptop එකේ නැත්නම් desktop computer එක පේන විදිහට මේ interface එක ඔයාගේ browser එක සකස් කරන එක. මම මෙතනින් අවශ්‍ය ට්‍රැක් එක නැත්තම් අහන්න ඕනේ තෝරගන්නවා. කොපිරයිට් ඉෂුව එකක් එන්න පුළුවන් හින්දා මම මගේම වීඩියෝ එකක් මෙතන සිලෙක්ට් කරගන්නවා. මම වීඩියෝ එක ප්ලේ කරගන්නවා. ඔයාලට පේනවා සාමාන්‍ය YouTube app එකෙන් ප්ලේ වෙනවට වැඩිය desktop එකෙන් ප්ලේ වෙන විදිහේ තමයි මෙතනින් ප්ලේ වෙලා තියෙන්නේ. මම වීඩියෝ එකට ගියා. වීඩියෝ එක ප්ලේ වෙනවා. මෙතනදී අත්තර වෙන කිසිම දෙයක් කරන්න නැහැ. ඔයාලට තියෙන්නේ බෑක් බටන් එක ඔබන්න නැතුව මේක මෙහෙම මිනිමයිස් කරලා මේ වීඩියෝ එක මේක ක්ලෝස් වෙන එක. හරි මම මේ විදිහට ක්ලෝස් වෙනවා. ඔයාලට පේනවා ඔයාගේ නොටිෆිකේෂන් බාර් එකේ මෙන්න මේ විදිහට ඔයා ප්ලේ කරපු ට්‍රැක් එක ප්ලේ කරපු වීඩියෝ එක පේනවා. මෙතනින් ඔයාලට මේක නැවත ප්ලේ කරන්න එහෙම නැත්නම් next ට්‍රැක් එකට යන්න වගේ ඕන දෙයක් කිරීමේ හැකියාව තියෙනවා. ඒකත් එක්කම ඔයාට Bluetooth ස්පීකර් එකකට එහෙම නැත්නම් ඔයාගේ කා එකේ කා ඔඩියෝ සිස්ටම් එකට උනත් Bluetooth හරහා මේ විදිහට කනෙක්ට් කරලා සින්දුවක් ප්ලේ කරන්න ඔයා කැමති දේක් ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා. දැන් මේ විදිහට මේක ෆෝන් එක normal mood එකේ තියෙන. මේකේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඕෆ් කරත් මේක මේ විදිහටම ප්ලේ වෙනවා. ඉතින් මම මුලින්ම කිව්වා වගේ මේක හරිම සරලයි. පුංචි ටියුටෝරියල් එකක්. ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතෙනවා. ඉගෙන ගත්තා නම් අපේ channel එකට subscribe කරලා like button එක click කරලා
යන්නත් අමතක කරන්න එපා. මේ වගේම තවත් අලුත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අලුත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම නැවත හමු වෙමු.